කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය අනුන් වෙනුවෙන් කැප කරලා, අනුන් වෙනුවෙන් වියදම් කරලා, අනුන් වෙනුවෙන් මහන්සි වෙලා, අනුන් වෙනුවෙන් ක්‍රෝධ කරලා, අනුන් වෙනුවෙන් වෛර කරලා, අනුන් වෙනුවෙන් ද්වේෂ කරලා මිනිස්සු නිකන් නිස්කාරණේ මැරිලා යනවා. තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ මම මේ අවසාන වශයෙන් හොඳට සිහිපත් කරගන්න. පුබ්බහාසි පුබ්බභාසි, පුරුදු වෙන්න. කවුරු හරි දැක්කහම හොඳට හිනා වෙන්න. කවුරු හරි දැක්කහම හොඳට කතා කරන්න. මේ කාරණේ මතු කරනකොට කියයි, හාමුදුරුවනේ ඒ ඇත්තොත් එක්ක හිනා වුණාට කතා කරාට ඒ ඇත්තෝ අපිත් එක්ක හිනා වෙන්නේ නෑනේ කියලා. හිනා නොවෙන එක කාගේ වැඩක්ද? එයාගේ වැඩ. ඒක අනුන්ගේ වැඩක්. ඒක එයාගේ වැඩක්. කතා නොකරන එක අනුන්ගේ වැඩක්. කතා කරන එක අපේ වැඩක්. කරණීය මෙත්තනේ කරන්ට මෛත්‍රිය. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංච කිසිවෙක් කිසි.